ඇයි නැත්තේ? ඉංග්‍රීසි වලින් කියමු. සමහර වෙලාවට ඇයි නැත්තේ? මම ඒ දේ කිව්වනේ. ඇයි නැත්තේ? ඔයාට මතක නැද්ද? ඇයි නැත්තේ? එහෙම වුණානේ. මෙන්න මේ වගේ වාක්‍ය අපිට කියන්න සිද්ධ වෙනවා. මේ වගේ වාක්‍යයක් ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද කියලා අද මේ වීඩියෝ එකෙන් අපි ඉගෙන ගන්න යන්නේ. ඇයි නැත්තේ කියලා අපි ඉංග්‍රීසියෙන් අහන්නේ why not කියන යෙදුම භාවිතා කරලා. why not? ඇයි නැත්තේ? දැන් අපි මේක වාක්‍ය ටිකක් එක කතා කරමුකෝ. Do you love him? ඔයා ඔහුට ආදරෙයිද? Why not? He is my life. ඇයි නැත්තේ? ඔහු මගේ ජීවිතය. Is this your third job? මේක ඔයාගේ තුන්වෙනි රස්සාවද? Why not? I have 3-year experience. ඇයි නැත්තේ? මට අවුරුදු 3ක experience තියෙනවා. Can I join to the class? මට ක්ලාස් එකට එකතු වෙන්න පුළුවන්ද? Why not? This is a free class. ඇයි නැත්තේ? මේක free class එකක්. Do you know him? ඔයා ඔහුව දන්නවද? Why not? He is my best friend. ඇයි නැත්තේ? ඔහු මගේ හොඳම යාළුවා. දැන් බලන්න මේ why not කියන පුංචි යෙදුම භාවිතා කරලා ඔයාලට පුළුවන් අලුත් ලස්සන වාක්‍ය නිර්මාණය කරන්න. ඔන්න ඒ වගේ වාක්‍යයක් නිර්මාණය කරලා කමෙන්ට් එකකින් අපිට ඉදිරිපත් කරන්නත් ඔයාලට පුළුවන්. ඉතින් මේ වගේ අලුත් ඉංග්‍රීසි කොටස් ඉගෙන ගන්න කැමති නම් තාමත් අපිව subscribe කරලා නැත්නම් ඔන්න අමතක නොකර අපේ YouTube channel එක subscribe කරලා ඒ ළඟම තියෙන bell icon එක click කරන්නත් අමතක කරන්න එපා.